අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා Anytiplk එකකින් ගෙන අලුත් ටියුටෝරියල් එකකට. අද අපි කතා කරන්න යන්නේ කොහොමද සිංහල ෆොන්ට්ස් Photoshop එකේ ඒ වගේම Adobe Premiere After Effects වගේ දේවල් වල ලේසියෙන්ම පාවිච්චි කරන්න පුළුවන් ක්‍රමයක් ගැන. මම හිතන්නේ ඔයාලා එක thumbnail එකකිනුත් දකින්න ඇති. අපි එහෙනම් බලමු කොහොමද ඒක කරන්න කියලා. ඒකට ඔයාලට පොඩි ඇප් දෙකක් ගන්න වෙනවා. ඒක ගොඩක්ම පොඩි එකක් නම් MB දෙකක් වගේ තියෙන්නේ. අනිකත් MB එකක්වත් නෑ ඒක. අපි බලමු එහෙනම් ඒ දෙක අරගෙන කොහොමද මේ වැඩේ ලේසියෙන්ම කරගන්න කියලා. මුලින්ම ඔයාලගේ වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගෙන ඒකේ හෙලකුරු කියලා ටයිප් කරගන්න ඕන. ඊට පස්සේ ඔයාලට එලගේ වෙබ්සයිට් එක උඩින් එනවා. ඒක ක්ලික් කරගන්න ඕන. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන මේ යට තියෙනවා ඔයාලට Android එකටද iPhone ද ඒ වගේ Linux ද Mac OS එක යූස් කරනවා නම් ඒ විදිහට ඔයාලට Windows පාවිච්චි කරන නිසා ඔයාලා මේ Windows ලාංඡනය තියෙන තැන ක්ලික් කරගන්න ඕන. ඊට පස්සේ මෙතන ඔයාලට පොඩි විස්තර ටිකක් දෙන්න තියෙනවා ඔයාලට. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන මේ නිල් පාට එක ක්ලික් කරලා මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මම මේක ඩවුන්ලෝඩ් කරන්න යන්නේ නැහැ මොකද මම ළඟ තියෙන නිසා. මම මේක කැන්සල් කරගන්නවා. ඊට පස්සේ වෙලාට තියෙනවා ඩවුන්ලෝඩ් කරගන්න වෙන්න මේ software එක. සිංහල font converter. ඊට පස්සේ ඔයාලට දකින්න පුළුවන් වෙනවා මෙන්න මෙතන දෙවෙනියට තියෙනවා සිංහල font converter download කියලා. දෙවෙනි එක මෙතන ඔයාලට පේනවා ස්ටාර් වලින් මාක් කරලා තියෙනවා. මම ඒක ඇතුළට යනවා. ඊට පස්සේ සයිට් එක ඇතුළට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට ගන්න තියෙන මෙන්න මේ විදිහට මෙතන කොළ පාටින් තියෙන ඩවුන්ලෝඩ් කියලා ඒක බොහු ගමන් මේ විදිහට තප්පර 5ක් විතර යනවා. මේක ඉවරනත් එක්කම ඔයාලට ඩවුන්ලෝඩ් වෙනවා බලා ගන්න පුළුවන්. මම මේකත් කැන්සල් කරනවා මොකද මේකත් මම ළඟ තියෙන නිසා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඒකේ හෙලකුරු එකේ setup එක සහ සිංහල font converter එකේ setup දෙකම බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට සරලවම කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට Chrome එක මම install කරගෙන පෙන්නන්නම් කොහොමද කරගන්නේ කියලා. මෙන්න මේ විදිහට setup එක open කරාන් පස්සේ මුලින්ම ඔයාලට කරන්න තියෙන්නේ මෙතන මේ next කියන button එක click කරන්න ඕන. ඊට පස්සේ ඔයාලට මෙතන පුළුවන් දේවල් ටිකක් තියෙනවා. මේක ඔයාලා කැමති නම් කියවන්න. එහෙම නැත්නම් මෙතන මේ විදිහට accept කරලා next දෙන්න. ඊට ආයෙත් මෙතන මොකුත් වෙනස් කරන්න දෙයක්වත් නැහැ. ආයෙත් next දීලා මේ විදිහට මම next කරා යනවා. ඊට පස්සේ අන්තිමට final විදිහට ඔයාලට final step එක install click කරන්න. ඊට පස්සේ අනිකවම install වෙනවා. මොකද මේක MB එකක්වත් නැති නිසා මම මේක ටික එක අයින් කරනවා. මොකද දැන් අපිට ඒක run කරලා තේරුම් නැති නිසා. ඊට පස්සේ ඔයාලා මෙන්න WinRAR කියන එක ඔයාලගේ PC එකේ තියෙනවා නම් ඔයාලට මෙන්න මේ විදිහට පොත් තුනක වගේ විදිහට තමයි මේ හෙලකුරු එක පෙන්වන්නේ. ඒක නැතිනම් ඔයාලා මම මේක link එකක් දාන්නම් description එකේ. ඔයාලා එතනින් ගිහින් download කරගන්න. ඒක MB දෙකක් විතර වෙන්නේ. මේක බොහෝ වෙලාවට අත්‍යවශ්‍යම නෑ. ඔයාලා හුඟක් PC වල මේ WinRAR software එක තියෙනවා. මගේ ඒක තියෙන නිසා මම මේ විදිහට right click කරලා extract කරගන්නවා. හරි ඊට පස්සේ ඔයාලට මෙන්න විදිහට ඒක ෆයිල් එක බලා ගන්න පුළුවන්.
අපි මේක මේ දෙවෙනි එක තෝරගන්න ඕන වින්ඩෝස් වල නිසා මම මේකට යනවා. ඊට පස්සේ ළගේ උපදෙස් මාලාවක් තියෙනවා. තව විස්තරයක් තියෙනවා. මෙන්න මේක තමයි setup එක. ඔයාලා virus guard වගේ තියෙනවා නම් එකෙන් සමහර විට මේක run කරන්න දෙන්නේ නැති. මොකද මේ බොක් වෙලාවට මේ වගේ දේවල් ඉතින් බ්ලොක් කරනවා. මම මේ keep run දෙනවා. මොකද මේක ප්‍රශ්නයක් නැති නිසා. ඉතින් yes දෙන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට හෙලකුරු එක ඉන්ස්ටෝල් වෙලා ඉවරයි කියලා වැටෙනවා. ඊට පස්සේ මම මේක මේ විදිහට ක්ලෝස් කර ගන්නවා. ඊට පස්සේ ඔයාලට PC එක මේ විදිහට රීස්ටාර්ට් කරන්න ඕන කියලා කියනවා හෙලකුරු එකෙන්. මම මෙතන දැනට මේ දෙවෙනි එක දීලා පස්සේ රීස්ටාර්ට් කරනවා. ඔයාලා මේක උඩ yes දීලා රීස්ටාර්ට් කරගන්න. මොකද මම මේ කලින් දාලා තිබ්බ නිසා ඔයාලා මේ විදිහට උඩ ටික් එක දීලා රීස්ටාර්ට් කරගන්න. ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ විදිහට සිංහල ෆොන්ට් කන්වර්ටර් එක ඉන්ස්ටෝල් වෙලා තියෙනවා. ඒ වගේම අපිට හෙලකුරු එකත් බලා ගන්න පුළුවන්. ඒක ඉස්සරහට නම් එන්නේ නැහැ. රූපේ ඩෙස්ක්ටොප් එකේ අයිකන් එක නම් මම මේ විදිහට ඒක ඕපන් කරගන්නවා. සර්ච් බාර් එකේ සර්ච් කළා. හරි. ඔයාලට පේනවා දැන් මෙතන හෙලකුරු එක ඕපන් වෙලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට මේ දෙවෙනි යට තියෙන ටික එක ඒ විදිහටම තියන වෙනස් කරන්න එපා. මේ උඩ එක දාන්න නැතුව තියාගන්න. මොකද මේ යට එක තමයි අපිට සිංහල ටයිප් කරන්න ලේසි උඟා. ඊට පස්සේ ඔයාලට පේනවා එතන මේ ඉංග්‍රීසි සිංහල කියලා දෙකක් ඇවිල්ලා තියෙනවා. ඔයාලා මේක මෙන්න මේ සිංහල කියන එක දාගන්න. ඊට පස්සේ මම ඔයාලට ටයිප් කරලා වෙන්නන්න. අපිට මේක ලේසියෙන්ම අපි SMS ගහනකොට අපි ඉංග්‍රීසි පාවිච්චි කරන විදිහටම අපිට මේකේ ටයිප් කරන්න යන්න තමයි තියෙන්නේ. ගොඩක්ම ලේසි. ඔයාලට මෙතනින් අයපව ඉංග්‍රීසි දාගන්න ඕන නම් මේ විදිහට ඉංග්‍රීසි දාගන්න පුළුවන්. ඔන්න ඔයාලට මේ කීබෝඩ් එකේ Windows බටන් එකයි ස්පේස් එකයි එකපාර ඉබුවම පස්සේ ඔයාලට පේනවා මේ දකුණත පැත්තේ මාරු වෙනවා. අපි ෂෝට්කට් කී එක යූස් කරලා ඔයාලට මෙන්න මේ විදිහට මාරු වෙන්නත් පුළුවන්. මේ විදිහට ඔයාලට පේනවා ටයිප් වෙනවා. ඊට පස්සේ ඔයාලට Photoshop Premiere Pro එකේ ටයිප් කරගන්න ඕන නම් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට සිංහල ෆොන්ට් කන්වර්ටර් එක ඔන් කරලා ඒකේ ඔයාලා අර විදිහටම ටයිප් කරගන්න. එතකොට ඔයාලට යට පේනවා මෙන්න මේ විදිහට ටයිප් වෙනවා. අපිට තියන්නේ මෙන්න මේක කොපි කරගන්න ඕන. කොපි කරලා ඔයාලා සිංහල ෆොන්ට් ඔයාලා කම්පියුටරේට ඉන්ස්ටෝල් කරලා තියෙනවා නම් මේ දැන් අපි කොපි කරගන්න එක Photoshop එකේ Premiere Pro එකේ වගේ කැමති තැනක paste කරලා ඔයාලගේ කැමති සිංහල ෆොන්ට් එකකට මාරු කරගත්තාම කිසි ප්‍රශ්න නැතුව වැඩ කරනවා. මම මේ විදිහට ටෙක්ස්ට් ටූල් එක ගන්නවා. අරගෙන මම අතනින් කොපි කරගත්ත එක ඔයාලා මේ උඩ තියෙන එක නෙමෙයි මෙන්න මේ යට තියෙන එක තමයි කොපි කරගන්න ඕන. නම් මම ස්පේස් එකකුත් තියලාම මෙතන මේ ටික කොපි කරගන්නවා. right click කරා copy. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ text tool එක අරගෙන Photoshop එකේ මේ විදිහට paste කරන්න. එතකොට ඔයාලට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ ඔයාලගේ PC එකට සිංහල font install කරලා තියෙනවා නම් මෙන්න මේ විදිහට දා ගන්න ඕනේ. මම මෙන්න මේක දාන්න වෙනන්න. කිසිම අඩුපාඩුවක් නැතුව සමහරක් software වල එහෙම වල දැකලා ඇති වෙලාවකට ස්පිලි පාපිලි පල් කිරීම වගේ ඒවා වෙනස් වෙනවා. මේ ක්‍රමයෙන් කිසිම වැරද්දක් වෙන්නේ නැහැ. ඔයාලට ලේසියෙන්ම Photoshop එකේ Premiere Pro එකේ වගේ වැඩ කරන්න පුළුවන්. මම ඔයාලට තව උදාහරණයක් කරලා පෙන්නන්නම්. like space එක තියා ගන්නවා. ඊට මේ යට කොටසේ තියෙන ටික right click කරලා copy කරගෙන Photoshop එකට ගෙනල්ලා paste කරනවා. ඊට පස්සේ ඒ ටික
සිලෙක්ට් කරලා ඉදිරි සිලෙක්ට් කරලා කැමති සිංහල ෆොන්ට් එකකට දාගන්න තමයි තියෙන්නේ. මම හිතනවා ඔයාලට අද මේ වීඩියෝ එක ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. මොකද නැත්තම් ඔයාලට මේ ගොඩක් ලොකු ප්‍රශ්නයක් හුඟක් Photoshop පාවිච්චි කරන අයට එහෙම. ඒකට ඉතින් ඔයාලට ඔෆ්ලයින් මේ විදිහට කරගන්න පුළුවන් ලේසියෙන්ම. හුඟක් සිංහල ෆොන්ට් මේකට වැඩ කරනවා. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. මේ වගේ වීඩියෝ තවත් ඉස්සරහට ඔයාලට බලන්න ඕන නම් අපේ channel එක යට රතු පාට subscribe button එක ඔබලා subscribe කරන්න. ඒ වගේ මේට හැපැත්තේ තියෙන bell icon එකත් ඔබලන්න. ඔයාලගේ ෆෝන් එකට PC එකට ෆෝන් එකකට notification එකක් ගෙන්නන්න පුළුවන් වීඩියෝ එකක් දාපු ගාම. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. මම නිපුණ දිල්ෂාන්. Thank you.